ආයිබෝන් කියල පිළිගන්න මගේ යාලු ඔක්කොම අදත් SLVIP අපි අලුත්ම අලුත් ටියුටෝරියල් එකක් ගෙනල්ලා තිනවා ඔයාලට. අද මම වීඩියෝ එකෙන් කතා කරන්නන්නේ කොහොමද CorelDraw software එකේ හරියට page layout එක කරගන්න විදිය සහ ඒ තුල අන්තර්ගත කරුණු කිහිපයක් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යනවා. ඒකින්ද ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකම්ම අපේ වීඩියෝ එක බලන්න. මොකද පොඩි කරුණු ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔයාලට මතක ඇති මං පහුගේ වීඩියෝ සීරීස් එකෙන් කතා කළා කොහොමද CorelDraw software එක පාවිච්චි කරන්න. ඒකේ බේසික් කරුණු, ඒකේ ඉන්ටර්ෆේස් එක, ඒ වගේ කරුණු මං කතා කළා. graphic designer field එකේ නැතුවම බැරි software එකක් තමයි CorelDraw කියන්නේ. එහෙනම් අපි අද කතා කරමු කොහොමද CorelDraw software එකේ page layout එක කරගන්නේ. ඒ දේවල් හරියට අපි කතා කරමු. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න කලින් තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඒ ගැන හිත ඉන්න එපා. දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. මොකද graphic designer field එකේ expert කෙනෙක් වෙන්න ඕන නම් අපේ වීඩියෝ series එක ඔක්කොම බලන්න. මොකද මගේ වීඩියෝ series එකෙන් මම කතා කරලා තියෙනවා graphic designer field එකේ ඒ කියන්නේ පාවිච්චි වෙන softwares, ඒ වගේම එකින් එක ඒව කොහොමද පාවිච්චි කරන්නේ සහ graphic designer field එකට අලුතෙන් එන කෙනෙක් වුණත් තේරුම් ගන්න පුළුවන් විදිහට ලේසියෙන් මම ඒ වීඩියෝ සීරීස් එක හදලා තියෙන්නේ. ඒකින්ද දැන්ම ඔයාලා අපිත් එක්ක එකතු වෙන්න. ඒකින්ද මම වැඩි කතා කරන්නේ නැහැ. අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. හොඳයි යාළුවනේ, අපි එහෙනම් බලමු කොහොමද CorelDraw software එක use කරලා හරියට page layout එක කරගන්නේ කියලා.
මං හිතනවා ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කොහොමද ඩොකියුමන්ට් එකක් ඒ කියන්නේ හරියට ලේඅවුටින් කරගන්නේ කියලා. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මම එනවා. එතකන් ඔයාලට ජය වේවා.